විවරණය. තෙරුවන් සරණයි පින්වත් සෑම සියලු දෙනාටම. අපත් බොහෝ පින්වත් පිරිසකුත් බොහෝ කාලයක් අපේක්ෂා කරපු සදහම් වැඩසටහනක් තමයි අද මෙලෙසින් මේ ආරම්භ කරන්නේ. මේ සදහම් වැඩසටහන තුළින් අපි අපේක්ෂා කරන්නේ සූත්‍ර පිටකයට අයත් සූත්‍ර දේශනාවන් කොනක පටන් විග්‍රහ කරලා මේ පින්නතුන්ට දහම් අවබෝධය වැඩි කරගන්න, ඒ ආර්ය මාර්ගයේ වඩන කටයුතු සිද්ධ කරගන්න උපකාරයක් කරන්න. මේ වැඩසටහන අපි නම් කරලා තියෙන්නේ ඒවම් මේ සුතං සූත්‍ර අර්ථ විවරණය කියලා. ඒ විදිහට නම් කරන්නත් එක හේතුවක් තියෙනවා. පළවෙනි ධර්ම සංගායනාවේදී ධර්ම භාණ්ඩාගාරික ආනන්ද මහරහතන් වහන්සේ තමයි මේ ඒවම් මේ සුතං කියන පාඨය දේශනා කරන්නේ. මේ පාඨයේ තේරුම තමයි මා විසින් මෙසේ අසන ලදි කියලා කියන එක. ඒ කියන්නේ පළවෙනි ධර්ම සංගායනාවේදී ධර්ම භාණ්ඩාගාරික ආනන්ද මහරහතන් වහන්සේ තමයි ඒ සංගායනාවේදී මේ සූත්‍ර දේශනාවන් සජ්ජායනා කරන්නේ. මෙන්න මේ අවස්ථාවේදී මා විසින් තථාගතයන් වහන්සේගෙන් මෙන්න මෙසේ අසන ලදයි කියලා මෙන්න මේ කාරණේ සඳහන් කරන්න ඒ සූත්‍ර දේශනාවන් ඉස්සරහට ඒවන් මේ සුතං කියන පාඨය සඳහන් කරලා තමයි ඒ සූත්‍ර දේශනාවන් දේශනා කරන්න ආරම්භ කරන්නේ. මෙන්න මේ හේතුව නිසා තමයි බොහොමයක් සූත්‍ර දේශනාවන් වල මේ ඒවන් මේ සුතං කියන පාඨය ආරම්භයේටම සඳහන් වෙන්නේ. අන්නේ අවස්ථාව සිහිපත් කරමින් තමයි අපිත් මේ සූත්‍ර පිටකයේ කොනක පටන් විග්‍රහ කරන මේ සදහම් වැඩසටහනට ඒවම් මේ සුතං කියලා ඒ විදිහට නම දාලා තියෙන්නේ. මේ දහම් වැඩසටහන තුලින් අපි අපේක්ෂා කරනවා මේ තථාගතයන් වහන්සේගේ ඒ සීසත් ධර්ම රත්නය බොහෝ පින්වත් පිරිසකට ශ්‍රවණය කරලා ඒ දහම් අවබෝධය වැඩි කරගෙන ආර්ය මාර්ගයේ වඩන කටයුතු සුවසේ සිද්ධ කරගන්න කල්යාණ මිත්‍රයන් වහන්සේලා වශයෙන් අපට කර හැකි උපකාරයක් සිද්ධ කරන්න. එතකොට අපි මෙතනදී තේරුම් ගන්න ඕනේ මේ සමස්ත බුද්ධ දේශනාව කියලා කිව්වහම මෙන්න මේක කොහොම දෙයක්ද කියන කාරණේ. එතකොට තථාගතයන් වහන්සේ දේශනා කොට වදාරපු මේ සමස්ත බුද්ධ දේශනාව අන්තර්ගත කරලා කැටි කරලා තියෙන අද අපිට දකින්න තියෙන දෙයක් තමයි ත්‍රිපිටකය කියලා කියන්නේ. ත්‍රිපිටකය කියලා කිව්වට බොහෝ දෙනෙක් දන්නේ නැහැ මොකද්ද මේ ත්‍රිපිටකය කියන වචනේ තේරුම කියලා. මේ පිටක කියලා කියන්නේ පෙට්ටිය කියන අර්ථයෙන්. කූඩයක් පෙට්ටියක් කියන අර්ථයෙන් තමයි පිටක කියලා කියන්නේ. එතකොට පෙට්ටියකින් කරන්නේ මොකද්ද? පෙට්ටියක් අපි භාවිතා කරනවා මොනාම හරි දේවල් තැම්පත් කරලා ගබඩා කරලා තියන්නේ. එතකොට මෙන්න මේ වගේ තථාගතයන් වහන්සේ භික්ෂු භික්ෂුණී සාමණේර සාමණේරි සික්කමානා කියලා කියන මෙන්න මේ ශාසනික පැවිදි පිරිසට ඒ අයගේ හික්මවීම උදෙසා සංවරත්වයේ උදෙසා තථාගතයන් වහන්සේ පනවපු ආඥා වශයෙන් පනවපු විනය නීති රීති සමුදායක් තියෙනවා. මෙන්න මේ විනය නීති රීති සමුදායන් එක්කලා කැටි කරලා ගබඩා කරලා තියෙන පෙට්ටියක් කියන අර්ථයෙන් විනය පිටකය කියලා කියනවා. ඒ වගේම තථාගතයන් වහන්සේ දේශනා කොට වදාළ ඒ සූත්‍ර දේශනාවන් අවවාද උපදේශ නොඑක ආකාරයේ උදාහරණ උපමා සහිතව ඒ විදිහට සාමාන්‍යයෙන් කෙනෙක්ට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් ආකාරයෙන් කරලා තියෙන ඒ විදිහේ දහම් විග්‍රහයන් අන්තර්ගත කරලා එක්කලා කැටි කරලා ගබඩා කරලා තියෙන පෙට්ටිය කියන අර්ථයෙන් සූත්‍ර පිටකය කියලා කියනවා. ඒ වගේම තථාගතයන් වහන්සේ විසින් දේශනා කරන ලද ඒ අති ගම්භීර සද්ධර්මය එක්කලා කැටි කරලා ගබඩා කරලා තියෙන පෙට්ටිය කියන අර්ථයෙන් අභිධර්ම පිටකය කියලා කියනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි මේ පිටක කියන අර්ථය එන්නේ. එතකොට ත්‍රි කියලා කියන්නේ තුන කියන එක. තුන් පිටකය නැත්නම් පිටක තුනක් කියන එක තමයි ත්‍රිපිටකය කියලා කියන්නේ. එතකොට මෙන්න මේ ත්‍රිපිටකය කියන එක ගත්තාම මේක තව කොටස් 4කට බෙදෙනවා.
මේ සමස්ත බුද්ධ දේශනාව ධර්ම අභිධර්ම විනය අභිවිනය කියලා. ධර්ම කියලා කිව්වහම ධර්ම කියලා කියන්නේ දරණ අර්ථයෙන් කියනවා ධර්ම කියලා. යමක දරණ ස්වභාවයක් තියනවාද? මෙන්න මේකට තමයි ධර්ම කියලා කියන්නේ. එහෙනම් පටිච්ච සමුප්පාදයට අනුකූලව මේ ලෝකයේ දරණ ස්වභාවය දරණ හැටියක් තියෙනවා. මෙන්න මේක තමයි ධර්ම. එතකොට තවත් විදිහකින් කිව්වොත් මේ ලෝකයේ ඒ දරණ හැටි තමයි ලෝකයේ අනිත්‍යයි දුක්ඛයි අනාත්තයි කියලා කියන්නේ. මේ තමයි ලෝකේ දරණ හැටි. ඒක තමයි ස්වභාවය. එතකොට තථාගතයන් වහන්සේ නමක් මේ ලෝක ධාතුවර පහළ වෙලා දේශනා කොට වදාරණේ උත්තරීතර සද්ධර්මයේ කියලා කියන්නේ මෙන්න මේ ලෝකේ යථා ස්වභාවය. පටිච්ච සමුප්පන්නව ලෝකේ දරණ හැටි. ලෝකේ ස්වභාවයේ වෙච්ච අනිත්‍ය දුක්ඛ අනාත්ත අසුභ කියන මෙන්න මේ ධර්මයේ තමයි තථාගතයන් වහන්සේ නමක් පහළ වෙලා ලෝකයට දේශනා කොට වදාරන්නේ. ඒතර මෙන්න මෙහෙම මේ ධර්ණ අර්ථයෙන් කියනවා ධර්ම කියලා. දැන් ස්වභාව ධර්මයේ කියලා වචනයක් තියෙනවා. ස්ව කියලා කියන්නේ තමා. භාව කියලා කියන්නේ හැටි කියන එක. එතකොට තමාගේ හැටි දරන්නේ ස්වභාව ධර්මයයි. කොහොමද ස්වභාව ධර්මයෙන් තමාගේ හැටි දරනවා කියලා කියන්නේ? දැන් කතාවටත් කියනවා තමයි යම් අවඩක් අසාධාරණයක් හරි ලෝකයාට කරොත් හොඳක් යහපතක් හරි කරොත් ස්වභාව ධර්මයේ විසින්ම Tamanට ඒක පළ දෙනවා කියලා කියනවා. මේ කියන්නේ මොකද්ද? මේ තමන්ගේ හැටි දරන හැටි මේ කියන්නේ. තමන් ලෝකයාට කරේ හොඳක් නම් ස්වභාව ධර්මයට අනුකූලව තමන්ගේ හැටි දරන විදිහ ක්‍රියාත්මක වෙලා ඊට අනුකූලව තමන් කොහොමද කරේ ඊට අනුකූල දෙයක් තමන්ට ලැබීම තමයි ධර්මතාවය. අන්න දරන හැටි. තමන් ලෝකයට යම් අවඩක් අසාධාරණයක් කරා නම් තමන්ටත් ඊට අනුකූලවම අපහසුතාවයකට පීඩාවකට දුකකට වේදනාවට පත් වෙන්න විදිහේ විපාකයක් එන එක තමයි දරන හැටි. මෙන්න තමන්ගේ හැටියට අනුකූලව තමන්ට ලැබෙන දේ. තමන්ගේ හැටි දරන මෙන්න මේ ධර්මතාවයට කියනවා ස්වභාව ධර්මයේ කියලා. තමන්ගේ ස්වභාව ධර්මය ඔන්නෝකයි. එතකොට මෙන්න මේ තැන්වලත් මේ ධර්ම කියලා කිව්වහම ධරන අර්ථය. දැන් යම් කිසි විදිහකින් ගුණයක් කියලා කිව්වොත් දරන්න සුදුසු අර්ථයෙන් ගුණ ධර්ම කියලා කියනවා. යම් අගුණයක් නම් දරන්න නුසුදුසු අර්ථයෙන් අධර්ම කියලා කියනවා. එතකොට මෙන්න මේ විදිහට ධර්ම තෝරගන්න ඕනේ. අභිධර්ම කියලා කිව්වහම අභිධර්ම කියලා කියන්නේ තථාගතයන් වහන්සේ දේශනා කොට වදාරපු අති ගම්භීර සද්ධර්මයක්. ඇතැම් පිරිසක් අභිධර්මයේ බුද්ධ දේශනාවක් නෙමෙයි කියලා ප්‍රතික්ෂේප කරනවා. හැබැයි අභිධර්මයේ කියලා කියන්නේ සම්බුද්ධ දේශනාවක්මයි. ඒක අපිට අභිධර්මයේ ගැන විග්‍රහ කරනකොට ඒ ත්‍රිපිටකයට අනුකූලවම අභිධර්මයේ බුද්ධ දේශනාවක් වෙන්නේ කොහොමද කියන එක අපිට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන්. මේ අභිධර්මයේ පිළිබඳව ලොකු හාමුදුරුවෝ විග්‍රහ කරපු හරි ලස්සන උපමාවක් තියෙනවා. යම්කිසි වෛද්‍යවරයෙක් ඉන්නවා සාමාන්‍ය වෛද්‍යවරයෙක්. මේ වෛද්‍යවරයා බෙහෙත් පෙති සම්බන්ධ විශේෂඥ දැනුමක් තියෙන එහෙම කෙනෙක් එහෙම නෙමෙයි. ඒ වෛද්‍යවරයා දන්නවා මේ පෙත්තේ නම මෙන්න මේකයි මේ පෙත්ත දෙන්නේ අහවල් ලෙඩේට කියලා ওই ටික දන්නවා. දැන් යම්කිසි විදිහකින් එකම જાතියේ පෙති ටික එකම හැඩයක් තියෙන එකම જાතියේ ස්වභාවයක් තියෙන හැබැයි විවිධ ලෙඩ රෝග වලට දෙන විවිධ පෙති ටික මෙහෙම වෙන වෙනම බෝතල් වල දාලා වෙන වෙනම වර්ග කරලා ওই විදිහට තියාගෙන ඉන්නකොට මොකක්ම හරි දෙයක් සිද්ධ වෙලා මේ බෝතල් පෙරලෙනවා. එහෙම පෙරලිලා අර එක විදිහට තියෙන එක හැඩේ එක ප්‍රමාණේ එකම පාට ඒ විදිහේ තියෙන විවිධ වර්ගයේ බෙහෙත් පෙති ටිකක් කවලම් වුණොත් එහෙම දැන් මේ සාමාන්‍ය වෛද්‍යවරයාට පුළුවන් ද ඒකේ කවලම අරගන්න. සාමාන්‍ය වෛද්‍යවරයාට ඒක කරන්න බෑ. එතකොට ඒකට වෙනම රසායනික පරීක්ෂණයක් කරලා ඒවේ අන්තර්ගත වෙලා තියෙන මොනවද කියන එක බලලා තමයි ඒක කරන්න සිද්ධ වෙන්නේ. අන්න එතකොට ඒක වෙනම විශේෂඥ පිරිසක් තමයි ඒක සිද්ධ කරන්නේ. එතකොට මෙන්න මේ වගේ යම්කිසි විදිහකින් මේ සූත්‍ර පිටකය තුළ දේශනා කරලා තියෙන මේ ධර්ම කරුණුකාරණාවන්ගේ මොනාම හරි අර්ථ තෝරගන්න බැරිව මොකක්ම හරි පටලැවිල්ලක් එහෙම සිද්ධ වුණොත්
අන්න එතකොට හරියට අර සාමාන්‍ය වෛද්‍යවරයාට බෙහෙත් පෙති කවලම් වුණාම ඒ කවලම Tamanට අරගන්න බෑ වගේ තමයි සූත්‍ර පිටකයේ තුලින් ඒ පටලැවිල්ල ලියා ගන්න බෑ. අන්න ඒකට බහින්න වෙනවා අභිධර්ම පිටකයට. අන්න අභිධර්ම පිටකයේ තුල තමයි අති සූක්ෂම විග්‍රහයන් තියෙන්නේ. සූත්‍ර පිටකයේ තුල විග්‍රහ කරලා තියෙන දහම් කාරණාවන් අති සූක්ෂම ලෙස ගැඹුරු ලෙස බෙදා විශ්ලේෂණාත්මකව කරන විග්‍රහය තියෙන අභිධර්මයේ තුල. ඒක විශේෂඥ ධර්මයක් වගේ. එතකොට අති සංකීර්ණ විදිහට බෙද බෙදා කරන විග්‍රහය. ලොකු හාමුදුරුවෝ මේ උපමාවෙන් විග්‍රහ කරනවා. සූත්‍ර පිටකයේ තුල තියෙන යම්කිසි විග්‍රහයන්ගේ යම් පටලවිල්ලක් තෝරගන්න බැරි කමක් ආවොත් ඒක තෝරගන්න තියෙන තැන තමයි අභිධර්ම පිටකය. එතකොට මෙන්න මේ විදිහට අභිධර්ම පිටකය කියලා කියන්නේ අතිශයින් වැදගත් අති ගම්බීර සූක්ෂම විග්‍රහයක්. එතකොට මෙන්න මේ විග්‍රහයට කියනවා අභිධර්මය කියලා. එතකොට විනය කියලා ගත්තාම මේ විනය කියලා කියන්නේ දුරු කරන අර්ථේනුත් විනය කියලා කියනවා. හික්මවන අර්ථේනුත් විනය කියලා කියනවා. දැන් රාග විනය, ද්වේෂ විනය, මෝහ විනය කියලා කිව්වහම එතන විනය කියලා කියන්නේ දුරු කරන අර්ථේ. රාගය දුරු කරනවා, ද්වේෂය දුරු කරනවා, මෝහය දුරු කරනවා. මෙන්න මේ දුරු කරන අර්ථයෙන් කියනවා විනය කියලා. එතකොට ඒ වගේම හික්මවන අර්ථයෙන් විනය කිව්වහම තථාගතයන් වහන්සේ භික්ෂු භික්ෂුණී සාමණේර සාමණේරි සික්කමානා කියලා කියන මේ ශාසනික පැවිදි පිරිසට පනවපු ශික්ෂාපද නීති රීති මාලාවක් තියෙනවා. එතකොට මේ ශික්ෂාපද නීති රීති මාලාව තථාගතයන් වහන්සේගේ බුද්ධ ආඥාවන් වශයෙන් පනවලා තියෙනවා. එතකොට මෙන්න මේ සියල්ල මෙන්න මේ භික්ෂු භික්ෂුණී සාමණේර සාමණේරි සික්කමානා කියලා කියන මෙන්න මේ පිරිසේ සංවරත්වයට හික්මවීමට පනවලා තියෙන දේවල් විනය කරුණු කාරණාවන්. මෙන්න මේ හික්මවීම පිණිස උපකාර කරන නිසා, දායක වෙන නිසා, ආධාර වෙන නිසා මෙන්න මේ ශික්ෂාපද සියල්ලම විනය කියලා හඳුන්වනවා. එතකොට ඒ වගේම තමයි අභිවිනය කියලා කිව්වහම මේ අභිවිනය කියලා කියන එක ලොකු හාමුදුරුවෝ ලස්සනට අර්ථ විග්‍රහ කරනවා. අභිවිනය කියලා කියන්නේ දහම් අවබෝධයේ මුල් කරගෙන තමන් වරද වශයෙන් දැකලා තමන් විසින්ම අභ්‍යන්තරයෙන්ම සංවරත්වයට පත් වෙනවද? මෙන්න මෙහෙම අභ්‍යන්තරයෙන්ම අවබෝධයෙන්ම සංවරත්වයට පත් වෙන එකට කියනවා අභිවිනය කියලා. එතකොට තථාගතයන් වහන්සේ පනවපු ශික්ෂාපද නීති රීති මාලා සහිත ඒ හික්මවන අර්ථයෙන් විනය කියලා කිව්ව. අන්නේ විනය ඒ විනය පිටකයට සීමා වෙලා තියෙනවා. එතකොට රාග විනය, ද්වේෂ විනය, මෝහ විනය කියන එක ගත්තාම සමස්ත බුද්ධ දේශනාවටම අදාළ වෙනවා. එතකොට ඒ වගේම වරද වශයෙන් දැකලා අවබෝධයෙන් අභ්‍යන්තරයෙන්ම Taman සංවරත්වයට පත් වෙනවා කියලා කිව්වහම අන්න ඒක සමස්ත බුද්ධ දේශනාවටම සම්බන්ධයි. මොකද කොයි කරුණක් නමුත් මුල් කරගෙන අවබෝධය වැඩි කරගෙන අවබෝධයෙන් අභ්‍යන්තරයෙන්ම සංවරත්වයට පත් වෙන්න පුළුවන් නිසා. එතකොට මෙන්න මේ විදිහට ධර්ම, අභිධර්ම, විනය, අභිවිනය කියන එක තෝරගන්න ඕනේ. මේ සමස්ත බුද්ධ දේශනාව ඒ කොටස් 4කට බෙදෙන හැටියා. එතකොට ඒ වගේම තමයි මේ තථාගතයන් වහන්සේ දේශනා කොට වදාරපු මේ සමස්ත බුද්ධ දේශනාව තව කොටස් 9කට බෙදලා විග්‍රහ කරනවා. ඒකට කියනවා නවාංග ශාස්ත්‍රෝ ශාසනය කියලා. සුත්ත ගෙය්‍ය වෙය්‍යාකරණ ගාථා උදාන ඉතිඋත්තක ජාතක අද්භූත ධම්ම වේදල්ල කියලා. මෙන්න මේ විදිහේ කොටස් 9කින් විග්‍රහ කරනවා නවාංග ශාස්ත්‍රෝ ශාසනය. එතකොට සුත්ත කියලා කිව්වහම සුත්ත කියලා කියන්නේ ගාථා රහිත සූත්‍ර දේශනාවන්. ඒ කියන්නේ උදාහරණ උපමා සහිතව තථාගතයන් වහන්සේ යම් දහම් කරුණු කාරණාවන් අවවාද උපදේශයන් විග්‍රහ කරනවා. ඒක ගද්‍ය ස්වරූපයෙන් තියෙන්නේ. සාමාන්‍ය කතා විලාසයකින් සාමාන්‍ය කරන කතා ස්වභාවයකින් තමයි තියෙන්නේ. කිසිම ගාථාවක් අන්තර්ගත වෙලා නැහැ. මෙන්න මේ විදිහේ තියෙන ධර්ම දේශනාවන් තියෙනවා. මෙන්න මේ විදිහට තියෙන ඒ විග්‍රහයන්ට කියනවා සූත්‍ර දේශනා කියලා. සුත්ත කියලා කියනවා. එතකොට ගෙය්‍ය කියලා කිව්වහම ගෙය්‍ය කියලා කියන්නේ ගාථා සහිත දේශනා. සූත්‍ර දේශනාවක් විග්‍රහ කරලා
ඒ දහම් කරුණු අවවාද උපදේශයන් උදාහරණ උපමා සහිතව ඒ විදිහට විග්‍රහ කරලා ඊට පස්සේ තථාගතයන් වහන්සේ ඒ කරපු විග්‍රහය කැටි කරලා ගාථාවන්ගෙන් දේශනා කරනවා. ඒ සූත්‍ර දේශනාව තුළ කරපු ඒ දහම් විග්‍රහය, ඒ දහම් කරුණු කාරණාවන්, අවවාද උපදේශයන් සියල්ල කැටි කරලා දේශනාව අවසානයේ ගාථාවන් විග්‍රහ කරන ඒ සියල්ල කැටි කරලා මෙන්න මේ විදිහට කරලා තියෙන දේශනාවන් වලට කියනවා ගෙය්‍ය කියලා. ඒ වගේම ඊළඟට වෙය්‍යාකරණ කියලා කිව්වහම වෙය්‍යාකරණ කියලා කියන්නේ විස්තර විභාග වශයෙන් කරන ධර්ම දේශනාවන්. ඒ කියන්නේ අති සූක්ෂම ලෙස විශ්ලේෂණාත්මකව බෙද බෙදා කරන විග්‍රහයන්. දැන් සමස්ත අභිධර්ම පිටකයේම ගත්තාම මෙන්න මේ වෙය්‍යාකරණ කියන මෙන්න මේ කොටසට තමයි අයිති වෙන්නේ. එතකොට ඒක අති සූක්ෂම ලෙස විශ්ලේෂණාත්මකව බෙදා කරන විග්‍රහයක්. ඒකට කියනවා වෙය්‍යාකරණ කියලා. ඒ වගේම ඊළඟට ගාථා. ගාථා කියලා කිව්වහම ගාථාවන්ගෙන්ම ධර්ම දේශනාවන් කරනවා. එතකොට ඒ වගේම ධර්ම දේශනාවන් තුළ සිද්ධ කරලා තියෙන සියලු ගාථා දේශනා මෙන්න මේ ගාථා කියන කොටසට අයිති. දැන් ධම්මපදයේ කියන එක ගත්තාම ගාථාවන්ගෙන්ම කරලා තියෙන විග්‍රහය. අන්න ඒකත් මේ ගාථා කියන කොටසට තමයි අයිති වෙන්නේ. එතකොට ඒ වගේම ඒ බුද්ධ දේශනාව තුළ යම් තාක් ගාථාවන් තියෙනවාද ඒ සියලු ගාථාත් ගාථා කියන කොටසට අයිති. ඊළඟට උදාන කියලා කිව්වහම තථාගතයන් වහන්සේ ඒ යම්කිසි ප්‍රසාදජනක අවස්ථාවක් මුල් කරගෙන රහතන් වහන්සේලාගේ උදාන ගාථා තියෙනවා. එතකොට මේ යම් ප්‍රසාදජනක කාරණයක් මුල් කරගෙන හිතේ ඇතිවෙච්ච ප්‍රසන්නතාවය එහෙමත් නැත්නම් ඒ යම් කරුණක් මුල් කරගෙන ගොඩනැගෙන සංවේගජනක අවස්ථාවකී ඒ විග්‍රහ කරන යම්කිසි පාඩයක් එහෙමත් නැත්නම් ගාථාවන් තියෙනවා. මෙන්න මේවට කියනවා උදාන කියලා. ඒ වගේම ඉති උත්තක කියලා කිව්වහම භාග්‍යතුන් වහන්සේ මෙසේ පවසන ලදැයි කියලා කරන විග්‍රහයන් තියෙනවා. ඉති උත්තක පාළි කියලා ත්‍රිපිටකයේ වෙනම ග්‍රන්ථයක් තියෙනවා. අන්න ඒකේ සඳහන් වෙනවා ඉස්තර කරලා තහවුරු කරලා අවධාරණය කරලා තියෙන දේශනාවන් කොටසක්. දැන් මෙන්න මෙසේ මාර්ගය අනුගමනය කරොත් මෙන්න මේ විදිහට කාමරාගයේ ප්‍රහාණය කරොත් ඒකාන්තයෙන් අනාගාමී ඵලයට පත් වෙන බවට මා අපවෙමි. මෙන්න මේ විදිහට තහවුරු කරලා අවධාරණය කරලා තියෙන දේශනාවන් කොටසක්. එතකොට මේ දේශනාවන්ගේ තියෙන ස්වභාවයක් තමයි සංගායනාවේදී මේ සියල්ල අවධාරණය කරන්න. භාග්‍යවතුන් වහන්සේ විසින් මෙසේ පවසන ලදැයි කියලා පාඩයක් ඒකට අන්තර්ගත කරලා තියෙනවා. මෙන්න මේකට කියනවා ඉති උත්තක දේශනා කියලා. එතකොට ඊළඟට ජාතක කියලා කියන්නේ තථාගතයන් වහන්සේ බෝධි සම්භාර පුරණ කාලයේදී ඒ බෝධිසත්ව අවස්ථාවන් වල පාරමී පුරාගෙන ආපු ඒ කාලයේ අධ්‍යවවලේ පෙර උප්පත්ති පිළිබඳ අන්නේ තථාගතයන් වහන්සේ සිද්ධ කරලා තියෙන ජාතක දේශනා සියල්ල මෙන්න මේ ජාතක කියන කොටසට අයිති. ඊළඟට අභූත ධම්ම කියලා කිව්වහම ආශ්චර්ය අద్භූත ධර්ම විග්‍රහයන් තියෙනවා. තථාගතයන් වහන්සේ පිළිබඳ පුදුම හිතෙන අතිශය ආශ්චර්ය අద్භූත ජනක විග්‍රහයන් කරලා තියෙනවා. බුදුරජාණන් වහන්සේලා පිළිබඳ ආශ්චර්ය අద్භූත දේශනා. ඒ වගේම මහ බෝසතාණන් වහන්සේ නමකගේ මව්කුස පිළිසිඳ ගැනීම. මහ බෝසතාණන් වහන්සේ නමකගේ උප්පත්තිය. එතකොට මෙන්න මේ වගේ කරුණු කාරණා සම්බන්ධයෙන් ආශ්චර්ය අద్භූත ධර්ම විග්‍රහයන් සිද්ධ කරලා තියෙනවා. මෙන්න මේ විදිහට පුදුම හිතෙන ආශ්චර්ය ජනක අద్භූත ජනක මෙන්න මේ විදිහේ දේශනාවන් වලට කියනවා අභූත ධම්ම කියලා. ඊළඟට වේදල්ල කියලා කියන්නේ ප්‍රශ්න උත්තර වශයෙන් කරන සාකච්ඡාවන් වලට. ඒ කියන්නේ ඇතැම් අවස්ථාවල තථාගතයන් වහන්සේ තවත් නිර්මිත තථාගතයන් වහන්සේ නමක්ව මවලා ඒ මවපු බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්න විමසනවා. ඒ මවපු බුදුරජාණන් වහන්සේ පිළිතුරු දෙනවා. අනිත් පිරිස මේ සාකච්ඡාව අහගෙන ඉන්නවා. මෙන්න මේ විදිහේ ප්‍රාතිහාරයන් සිද්ධ කරනවා. ඇතැම් අවස්ථාවල සරියුත් මහරහතන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ එකිනෙකාගෙන් ප්‍රශ්න විමසමින් ඒ ප්‍රශ්න වලට පිළිතුරු සපයන අනික් පිරිස ඒ දේවල් ශ්‍රවණය කරගෙන ඉන්නවා. ඇතැම් අවස්ථාවල බුදුරජාණන් වහන්සේ සරියුත් මහරහතන් වහන්සේගෙන් ප්‍රශ්න කරනවා. එතකොට මෙන්න මේ විදිහට ප්‍රශ්නෝත්තර වශයෙන් කරලා තියෙන ධර්ම සාකච්ඡාවන් තියෙනවාද?
මෙන්න මේ විදිහේ විග්‍රහයන් වලට කියනවා වේදල්ල කියලා. මෙන්න මේ විදිහට සමස්ත බුද්ධ දේශනාවම සුත්ත ගෙය්‍ය වෙయ్యා කරන ගාථා උදාන ඉතිඋත්තක ජාතක අභූත ධම්ම වේදල්ල කියලා. කොටස් 9කින් විග්‍රහ කරනවා. මේකට කියනවා නවාංග ශාස්ත්‍රු ශාසනය කියලා. මේ සමස්ත බුද්ධ දේශනාව විග්‍රහ කරපු තව ආකාරයක්, තව පරියායක්. එතකොට ඒ වගේම මේ සමස්ත බුද්ධ දේශනාවම 80000ක් ධර්මස්කන්ධය කියලා ස්කන්ධ වශයෙන් බෙදලා විග්‍රහ කරන විග්‍රහයක් තියෙනවා. එතකොට ඒ විදිහට ස්කන්ධ වශයෙන් විග්‍රහ කරනකොට විනය පිටකයට ධර්මස්කන්ධ 21000යි, සූත්‍ර පිටකයට ධර්මස්කන්ධ 21000යි, අභිධර්ම පිටකයට ධර්මස්කන්ධ 42000යි කියලා. මෙන්න මේ විදිහට ස්කන්ධ වශයෙන් ධර්මස්කන්ධ ආදී වශයෙන් බෙදලා විග්‍රහ කරනවා. මේ එක ස්කන්ධයක් කියලා ගත්තාම යම් කෙනෙක්ට දහම් අවබෝධයකට පත් වෙන්න උපකාර වෙන යම් එක් දහම් උපදේශක්, යම් දහම් අවවාදයක් හෝ තියෙනවාද? මෙන්න මේකට කියනවා එක ධර්මස්කන්ධයක් කියලා. එතකොට මේක ලොකු හාමුදුරුවෝ විග්‍රහ කරනවා පුජ්‍යලීන්ගේ ගති 84000ක් තියෙනවා කියලා. මෙන්න මේ ගති නානත්වය නිසාම ඒ ගති වලට ගැලපෙන ආකාරයේ නිවන් දකින්න ක්‍රම 84000ක් මේ සමස්ත බුද්ධ දේශනාව තුළ අන්තර්ගතයි කියලා ලොකු හාමුදුරුවෝ විග්‍රහ කරනවා. ඒතර මේ තව බුද්ධ දේශනාව තව බෙදලා විග්‍රහ කරපු තව එක පරියායක්. සමස්ත බුද්ධ දේශනාව හඳුන්වන විදිහ. එතකොට මෙන්න මේ 80000ක් ධර්මස්කන්ධයන්ගේ ධර්මස්කන්ධ 21000ක් අන්තර්ගත වෙලා තියෙන සූත්‍ර පිටකයේ තමයි අපි මේ දහම් වැඩසටහන තුළින් කොනක පටන් විග්‍රහ කරන්න අපේක්ෂා කරන්නේ. මේ සූත්‍ර කියලා කිව්වහම මේ සූත්‍ර කියන එකේ තේරුම් 6ක් ධම්ම සංගණීප කරන අටුවාව තුළ විග්‍රහ කරනවා. ඒක එක ගාථාවකින් පෙන්නනවා අත්තානං සූචනතෝ සූත්තතෝ සවනතෝ සූදනතෝ සුත්තානා සුත්ත සභාගතෝච සුත්තං සුත්තන්ති අක්කාතං. අත්තානං සූචනතෝ අර්ථ ප්‍රකාශ කරන බැවින් සූත්ත කියලා කියනවා. අර්ථ ප්‍රකාශ කරනවා කියලා කිව්වහම මොකද්ද මේ අර්ථ කියලා කියන්නේ කියලා බලන්න ඕනේ. මෙලව අභිවෘද්ධියක් සිද්ධ වෙනවද? පරලොව අභිවෘද්ධියක් සිද්ධ වෙනවද? නිවනක් ලැබෙනවද? මෙන්න මේ තුන් අභිවෘද්ධිය සිද්ධ වෙනවා නම් මෙන්න මේකට කියනවා අර්ථයක් සිද්ධ වෙනවා කියලා. එහෙනම් මෙන්න මේ තුන් අභිවෘද්ධියට අදාළ වෙන විදිහේ දහම් අර්ථයන් විග්‍රහයන් විග්‍රහ කරලා දේශනා කරලා තියෙන අර්ථයෙන් මෙන්න මේ දහම් විග්‍රහයන්ට සූත්‍ර දේශනා කියලා කියනවා. ඒ සූත්‍ර කියන එකට පෙන්නපු එක අර්ථයක්. ඊළඟට සූත්තතෝ මනාව අර්ථ කියන ලද බැවින් සූත්තතෝ කියලා කියනවා. ඒ කියන්නේ එක එක මේ පුජ්‍යලීන්ගේ ඉන්ද්‍රිය නානත්වයක් තියෙනවා. මෙන්න මේ ඉන්ද්‍රිය නානත්වයත් එක්කම ගති නානත්වයකුත් තියෙනවා. මෙන්න මේ හේතුව නිසාම යම් කිසි එක පරියායකින් කරන දහම් විග්‍රහය ඒ හැම කෙනෙක්ටම ගැලපෙන්නේ නැහැ. මෙන්න මේ හේතුව නිසාම විවිධ පරියායන්ගෙන් මේ දහම් විග්‍රහයන් සිද්ධ කරනවා. එතකොට මේ පුද්ගලයන්ගේ ඉන්ද්‍රිය නානත්වයන්ට ගැලපෙන ආකාරයෙන් ඒ එකිනෙකාට ගැලපෙන ඒ ගති නානත්වයන්ට ගැලපෙන ආකාරයෙන් මේ අර්ථයන් විග්‍රහ කරලා තියෙන නිසාම ප්‍රකාශ කරන නිසාම මනාව අර්ථයන් ප්‍රකාශ කරන ලද බැවින් සූත්තතෝ කියලා කියනවා. මේ සූත්‍ර කියන එකට තව අර්ථ විග්‍රහයක්. ඒ වගේම සවනතෝ අර්ථ ජනිත කරන බැවින් සවනතෝ කියලා කියනවා. මේ සූත්‍ර දේශනාවන් ශ්‍රවණය කරනවාද යම්කිසි කෙනෙක් ඇසුරු කරනවාද පරිශීලනය කරනවාද මෙන්න මේකෙන් සිද්ධ වෙන දෙයක් තමයි අර්ථයන් ජනිත වෙනවා. මේ සූත්‍ර දේශනාවන්ගෙන් විග්‍රහ කරන්නේ මෙලව අභිවෘද්ධිය පරලොව අභිවෘද්ධිය නිවන කියන මෙන්න මේ තුන් අභිවෘද්ධිය නැත්නම් මෙන්න මේ තුන් අර්ථ සිද්ධිය සිද්ධ කර ගැනීමට අවශ්‍ය වෙන දහම් කරුණු කාරණාවන් තමයි විග්‍රහ කරන්නේ. මෙන්න මේ හේතුව නිසාම ඊටමත් ප්‍රසන්න සිතින් මේ සූත්‍ර දේශනාවන් ශ්‍රවණය කරලා ඇසුරු නිසුරු කරනවාද අන්නේ පිරිසට මෙන්න මේ අර්ථයන් ජනිත කර දෙන බැවින් මේ දේවල් වලට කියනවා සවනතෝ කියලා.
ඒ සූත්‍ර කියන එක විග්‍රහ කරපු තව විදිහක්. ඒ වගේම සූදනතෝ අර්ථ වගුරුවන බැවින් සූදනතෝ කියලා කියනවා. ඒ කියන්නේ අන්න අර අර්ථ සිද්ධීන් සිද්ධ කිරීම උදෙසා ඒ දහම් විග්‍රහයන් සිද්ධ කරන එක හරියට අර්ථයන් වගුරුවනවා වගේ. මෙන්න මේ අර්ථයෙන් කියනවා සූත්‍ර කියලා. ඊළඟට සුත්තානා. සුත්තානා කියලා කියන්නේ අර්ථයන් මනාව පාලනය කරන නිසා, ආරක්ෂා කරන නිසා, රකින්න නිසා කියනවා සුත්තානා කියලා. මේ සූත්‍ර කියන එක තව අර්ථ විවරණයක්. මොකක්ද ඒ කියන්නේ? අර්ථයන් මනාව පාලනය කරනවා කියලා කියන්නේ අර්ථයක් මොකක්ද අපිට සිද්ධ කරගන්න තියෙන? කලිනුත් පෙන්නපු විදිහට මෙලව අභිවෘද්ධිය, පරලොව අභිවෘද්ධියේ නිවන කියන මෙන්න මේ අර්ථ සිද්ධිය තමයි අපිට සිද්ධ කරගන්න තියෙන්නේ. අන්න එහෙනම් මේ පුජ්‍යලීන් දුච්චරිතයට යොමු වෙන්නේ නැතිව ඒකෙන් වළක්වලා සුචරිතයට යොමු කරලා ඒකෙන් ආරක්ෂා කරන එකක් මෙන්න මේ විග්‍රහයන් තුලින් සිද්ධ වෙනවා. මේ සූත්‍ර දේශනාවන් ශ්‍රවණය කරනකොට ඒ දහම් කරුණාකාරණාවන්ගෙන් විග්‍රහ වෙන දේවල් තුලින් පුජ්‍යලීන්ව නොමගින් දුරු කළා සුමගට යොමු කරනවා. නොමගින් ආරක්ෂා කරනවා. යහපතටම යොමු කරනවා. නිවන් මගින් බැහැර වෙන්න දෙන්නේ නැතිව නිවන් මගටම යොමු කරලා ආරක්ෂා කරනවා. මෙන්න මේ හේතුව නිසා කියනවා සුත්තානා කියලා. සුත්තානා කියන අර්ථයෙන් මේ සූත්‍ර කියන එකේ අර්ථය විග්‍රහ කරනවා. ඊළඟට පෙන්නනවා සුත්ත සභාගතෝ. සුත්ත කියලා කියන වචනේ තේරුම නූලක් කියන එක. සුත්ත කියලා කියනවා නූලට. සුත්ත සභාගතෝ කියලා කියන්නේ හරියට නූලක් වගේ. මොකක්ද ඒ කියන්නේ? යම්කිසි නූලකින් මුතු ඇලක් මනාව අමුණලා ගොතලා එකතු කරලා ලස්සන්ට මුතු ඇලක් අමුණලා තියෙනවා වගේ. තථාගතයන් වහන්සේ විසින් දේශනා කරලා තියෙන විවිධ ධර්ම කරුණු උදාහරණ උපමා මේ මුතු ඇලක් ඇමුණුවා වගේ ඒක රාශි කරලා එකට සම්බන්ධ කරලා පෙළ ගස්සලා තියෙනවා. මෙන්න මේ සූත්‍ර දේශනාවක තියෙන ස්වභාවය. මුතු ඇලක් ඇමුණුවා වගේ තථාගතයන් වහන්සේ දේශනා කරලා තියෙන දහම් විග්‍රහයන්, ධර්ම කරුණු කාරණාව, අවවාද උපදේශයන් එක්කල්ලා කැටි කරලා ගොනු කරලා තියෙනවා. මෙන්න මේ අර්ථයනුත් කියනවා සුත්ත කියලා. නූලක් හා සමාන වෙන බැවි. එතකොට මෙන්න මේ විදිහට සූත්‍ර කියලා කිව්වහම සූත්‍ර කියලා කියන එකේ මෙන්න මේ විදිහට අර්ථ 6ක් ධම්ම සංගණීප කරන අටුවාවේ විග්‍රහ කරලා තියෙනවා. එතකොට මෙන්න මේ සූත්‍ර දේශනා මෙන්න මේ විදිහේ අර්ථ 6කින් විග්‍රහ වෙන මෙන්න මේ බඳු සූත්‍ර දේශනාවන් තමයි අපි මේ දහම් වැඩසටහන තුලින් විග්‍රහ කරන්න අපේක්ෂා කරන්නේ. එතකොට අපි මේ දහම් විග්‍රහය තුලදී මුලින්ම විග්‍රහ කරන්න බලාපොරොත්තු වෙන්නේ සංයුක්ත නිකාය කියන මෙන්න මේ ග්‍රන්ථයෙන්. මේ සංයුක්ත නිකාය කියන ග්‍රන්ථය ගත්තාම මේ සංයුක්ත නිකායේ සූත්‍ර 7762ක් තියෙනවා කියලා අටුවාවේ සඳහන් වෙනවා. එතකොට මේ සංයුක්ත නිකාය කියලා කිව්වහම මොකද්ද මේ සංයුක්ත නිකාය කියන මේ වචනේ තේරුම? සංයුක්ත කියලා කියන්නේ සම්බන්ධ කරපු, එකට යෙදු, එකට ගැට ගැසු කියන මෙන්න මේ අර්ථයෙන් කියනවා සංයුක්ත කියලා. එකට යොදනවා කියන අර්ථයෙන් සංයුක්ත. නිකාය කියලා කියන්නේ සමූහයක්, එකතුවක්, ගොනුවක් කියන අර්ථයෙන් කියනවා නිකාය කියලා. එතකොට විවිධ තේමාවන් වලට අනුකූලව ඒ දහම් විග්‍රහයන් එකට යොදලා තියෙන ගොනුව කියන අර්ථයෙන් කියනවා මේ සංයුක්ත නිකාය කියලා. දැන් දේවතාවන් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්න කරලා, භික්ෂුන් වහන්සේලාගෙන් ප්‍රශ්න කරලා, එතකොට ඒ විදිහට කරපු දහම් විග්‍රහයන් සාකච්ඡාවන් තියෙනවා. මෙන්න මේ දේවල් සියල්ල සංයුක්ත කරලා තියෙන එකට කියනවා දේවතා සංයුක්තය කියලා. එතකොට ඒ වගේම කොසල් රජතුමා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ සමග කරපු සාකච්ඡාවන් තියෙනවා. ඒ සියල්ල සංයුක්ත කරලා එකතු කරලා තියෙන එකට කියනවා කෝසල සංයුක්තය කියලා. මෙන්න මේ විදිහට විවිධ තේමාවන් වලට අනුකූලව ඒ ධර්ම කරුණු කාරණාවන්, ධර්ම විග්‍රහයන් එකට යොදලා සංයුක්ත කරලා ගුණයක් වශයෙන් තියෙන මෙන්න මේ නිකායට තමයි, මේකට තමයි සංයුක්ත නිකාය කියලා කියන්නේ. අපි මේ දහම් වැඩසටහන ආරම්භයෙන්ම මෙන්න මේ සංයුක්ත නිකායෙන් තමයි මේ සූත්‍ර දේශනාවන් දේශනා කරන්න ආරම්භ කරන්නේ. එතකොට ඒකෙදි
අද මේ ආකාරයෙන් සිද්ධ කරේ මේ සමස්ත බුද්ධ දේශනාව පිළිබඳව යම් පැහැදිලි කිරීමක් හැඳින්වීමක් මේ පින්වත් පිරිසට සිද්ධ කරේ. එතකොට අපි ඊළඟට මේ සංයුක්ත නිකායේ පළවෙනි පොතේ පළවෙනි සූත්‍රය වෙච්ච ඕගතරණ සූත්‍රය විග්‍රහ කරන්න අපේක්ෂා කරනවා. මේ පින්වත් පිරිස මේ ධර්ම දේශනාවන් ශ්‍රවණය කරලා ඒ තමන්ගේ දහම් අවබෝධයන් වැඩි දියුණු කරගෙන හැකි ඉක්මනතුන් මාර්ගයේ පූර්ණ භාවයට පත් කරගෙන උතුම් නිවන් සාක්ෂාත් කරගෙන සියලු සංසාර දුක් කෙලවර කරගන්න අදිෂ්ඨාන ඇති කරගන්න මේ ධර්ම ශ්‍රවණානිසංස මේ වශයෙන් ජනිත කරගන්නට ඉදුණා මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ශක්තියත් මේ ධර්ම දානමේ වශයෙන් ජනිත කරගන්නට ඉදුණා මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ශක්තියත් අපිට මේ දහම් ප්‍රචාර කටයුතු සිදු කර ගැනීම සඳහා පවත්වාගෙන යාම සඳහා මේ උපකරණ ආදිය පූජා කරලා නොඑක ආකාරයේ උදව් උපකාර කරපු වචනයකින් හෝ වේවා උදව්වක් උපකාරයක් කරපු කුමන හෝ ආකාරයකින් මිල මුදලක් වේවා පූජා කරපු යම්තා පිරිසක් ඇත්තේද ඒ පින්න සෑම සීරු දෙනා ඇතුළු මේ ධර්ම ශ්‍රවණය කරන පින්න සෑම සීරු දෙනා කරා මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ශක්තිය විහිදී පැතිරී පිහිටලා ඇත්තාව සීරු ආකාර මාර්ග බාධක අපලුපද්දව සීරු දුක් කරදර දෝසාන්ධකාර පාපාන්ධකාර දුරු වෙලා සීරු යහපතින් ජයග්‍රහණින් අභිවෘද්ධිය යුක්තව තුන් නිවන් සාක්ෂාත් කරගෙන සීරු සංසාර දුක් කෙලවර කර ගැනීම පිණිසම මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය ඒකාන්තයෙන් හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා කියලා අදිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා එසේම වෙත්වා එසේම වෙත්වා කියන අදිෂ්ඨානින් සාදුකාරයක් දෙන්න. ඒ වගේම මේ ජනිත කර ගන්නට ඉදුණා මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ශක්තිය මේ පින්නතුන් මේ දහම් ප්‍රචාර කටයුතු සඳහා නොඑක ආකාරයේ උදව් උපකාරයන් සිද්ධ කරද්දී පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වුණා යම්තා පිරිසක් සිටිනවා නම් මේ පින්නතුන් නමින් මිය පල්ලයන්ට එදුණා දිව්‍ය බ්‍රහ්ම මනුස්ස සම්මුස් කියන සතර වර්ගයේ යම්තා ඥාති මිත්‍රාදී පිරිසක් සිටිනවා නම් මේ පින් බලාපොරොත්තු වෙනා යම්තා පිරිසක් සිටිනවා නම් ඒ සෑම සීරු දෙනා කරා මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය විහිදී පැතිරී පිහිටා සුඛිත මුදිත භාවයට පත් වේවා සැපහිණයක් සැලසේවා සසර වසනා තාක්කල් නිවන් දක්නා ජාති දක්වා ඒ සෑම දිනාටමත් කිසි කාලයක දුගතියක් නොවෙත්වා සුගතියක් වෙත්වා අභිවෘද්ධියක් වෙත්වා පිරිහීමක් නොවෙත්වා උතුම් නිවන් සාක්ෂාත් කරගෙන සීරු සංසාර දුක් කෙලවර කරගන්නේ සෑම සීරු දිනාට මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය ඒකාන්තයෙන් හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා කියලා අදිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා එසේම වෙත්වා එසේම වෙත්වා කියන අදිෂ්ඨානින් සාදුකාරයක් දෙන්න. ඒ වගේම මේ ජනිත කරගන්නට ඉදුණා අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය යම් තාක් මේ පින්නත් සෑම සීරු දෙනාගේ ඉෂ්ඨකාමී දෙවි දේවතා පිරිසක් ඇත්තේද සහ පිරිසක් පරිවාර පිරිසක් ඇත්තේද මේ දහම් ප්‍රචාර කටයුතු සඳහා අපට උදව් උපකාර කරන යම්තා දෙවි දේවතා පිරිසක් ඇත්තේද සහ පිරිසක් පරිවාර පිරිසක් ඇත්තේද සක්ක දේවේන්ද්‍ර හතරවරන් දිව්‍ය රාජයන් වහන්සේලා ප්‍රධාන ලෝකපාලක දිව්‍ය රාජ මණ්ඩලයක් ඇත්තේද සහ පිරිසක් පරිවාර පිරිසක් ඇත්තේද බ්‍රහ්ම දේවතා පිරිසක් ඇත්තේද සහ පිරිසක් පරිවාර පිරිසක් ඇත්තේද මේ දිව්‍ය බ්‍රහ්මාදී තැන්පටන් සෑම සියලු දෙනා කරා මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය විහිදී පැතිරී පිහිටා දිව්‍යමය යශායිස්වරයන්ගෙන් වඩා වර්ධන භාවයට පත් වේවා සුඛිත මුදිත භාවයට පත් වේවා සැපහිණයක් සැලසේවා සසර වසනා තාක්කල් නිවන් දක්නා ජාති දක්වා හැම දිනාට කිසි කාලයක දුගතියක් නොවෙත්වා සුගතියක් වෙත්වා අභිවෘද්ධියක් වෙත්වා පිරිහීමක් නොවෙත්වා උතුම් නිවන් සාක්ෂාත් කරගෙන සියලු සංසාර දුක් කෙලවර කරගන්න මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය ඒකාන්තයෙන් හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා කිය අදිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා එසේම වෙත්වා එසේම වෙත්වා කියන අදිෂ්ඨානෙන් සාදුකාරයක් දෙන්න. ඒ වගේම සියලු ලෝක සීල සත්‍යයෙන් කරාද මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය විහිදී පැතිරී පිහිටා සුඛිත මුදිත භාවයට පත් වේවා සැපහිණයක් සැලසේවා දස අකුසලයෙන් මිදේවා දස කුසලේ පිහිටා කටයුතු කරත්වා හසර වසනා තාක්කල් නිවන් දක්නා ජාති දක්වා කිසි කාලයක දුගතියක් නොවෙත්වා සුගතියක් වෙත්වා අභිවෘද්ධියක් වෙත්වා පිරිහීමක් නොවෙත්වා උතුම් නිවන් සාක්ෂාත් කරගෙන සීල සංසාර දුක් කෙලවර කර ගැනීම පිණිස මේ අප්‍රමාණ මහා පුණ්‍ය කුසල ආශිර්වාදය සියලු ලෝක සත්වයින්ටත් ඒකාන්තයෙන් හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා හේතු වාසනා පහල කෙරෙත්වා කියලා අදිෂ්ඨාන කරනවා. එසේම වෙත්වා එසේම වෙත්වා එසේම වෙත්වා කියන අදිෂ්ඨානින් සාදුකාරයක් දෙන්න. දැන් පින්න සෑම සියලු දෙනාටම යහපතක් වේවා.